හරි ඉතින් කොහොමද ඔයාලට ඉතින් අපි බලමු දැන් Binance එකේ ලබා දෙන මේ $500 voucher එක කොහොමද ලබා ගන්න කියලා ලබාගෙන ඒකෙන් earn කරගන්න කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි Binance app එකට ආවට පස්සේ උඩ banner යනවා. ඒ banner එකේ USDT 500ක voucher එකක් තියෙනවා කියලා banner එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා click කරගන්න ඕන. ඉතින් ඒකෙන් තමයි අපිට මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඒකෙන් තමයි අපිට reward ගන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේ Binance එකේ account එකක් හදලා නැත්නම් link දාලා තියෙනවා. හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ banner එක click කරගන්න ඕන ඔයාලා. මේ banner එක උඩ ඔයාලා click කරගන්න. ඒ banner එක උඩ click කරලා තමයි ඒ voucher එක claim කරගන්න ඕන. ඉතින් මේ වගේ voucher Binance එකේ ඕන තරම් දෙනවා ඔයාලට. ඉතින් ගොඩක් අය මාත් ඇතුළුව ගොඩක් අය ඒවා වැඩක් නැහැ කියලා අත්පසු කරලා දානවා බොහෝ වෙලාවට. ඉතින් මම මේක ඔයාලට කරලා පෙන්නන්නම්. ඒ වගේම අනිත් voucher ගැනත් ඔයාලට ඉස්සරහදී කියන්නම්. ඉතින් මේකට සම්බන්ධ වෙන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ආවට පස්සේ මේකේ ඕකේ දීලා මෙන්න මේ join promotion කියන එක ඔයාලා click කරගන්න ඕන. මෙන්න මේක ඕකේ දුන්නා. ඔයාලට බලා ගන්න පුළුවන් තව දවස් 10කින් මේක end වෙනවා. ඊට කලින් ඔයාලා මේක කරගන්න ඕන. මෙන්න මේ join promotion කියන එක ඔයාලා click කරගන්න ඕන. ඉතින් මේ විදිහට rules ටික දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒවා කියවලා බලන්න පුළුවන්. මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට මේකේ වැඩ කරන්න කොහොමද කියලා මෙතන යාළුවම සඳහන් කරලා තියෙනවා. ඉස්සෙල්ලා claim කරගන්න ඕන. ඊට පස්සේ දවස් දෙකක් ඇතුළතදී තමයි ඔයාලට voucher එක හම්බෙන්නේ reward center එකට. එහෙම හම්බුනාට පස්සේ ඔයාලට මේ voucher එක valid වෙනවා දවස් 7ක්. ඉතින් මේ දවස් 7ේදී ඔයාලට earn වෙන profit එක ඔයාලට ඔයාලගේ wallet එකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාලට කරගන්න තියෙන්නේ. හරි. ඉතින් මේ විදිහට දැන් ඔයාලට ඒවා ටික කියවලා බලන්න පුළුවන්. දැන් මේ විදිහට උඩට යන්න. දැන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් join කියලා බටන් එක තියෙනවා කහ පාටින්. අන්න ඒක ඔයාලා click කරගන්න ඕන. මෙන්න මේ විදිහට. ඒ විදිහට click කරලා මෙතන okay දෙන්න. okay දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන message එකක් වෙලා තියෙනවා. දවස් දෙකක් ඇතුළත ඔයාලට මේ voucher එක හම්බ වෙනවා කියලා. ඉතින් voucher එක එන්නේ ඔයාලගේ profile icon එක click කරලා එතන තියෙනවා reward center කියලා එකක්. අන්න ඒකට තමයි redeem කරගන්න voucher එක එන්නේ. redeem කරගත්තට පස්සේ තමයි ඔයාලට ඒ voucher එක use කරන්න පුළුවන් වෙන්නේ. redeem කරගත්තේ නැත්නම් ඒක expire වෙලා යනවා. ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ profile icon එක. අන්න එතන reward center එකට තමයි එන්නේ. ඉතින් මීට කලිනුත් ඔයාලට මේ වගේ reward center එකටම voucher ඇවිල්ලා ඇති. මේ විදිහට claim කරගන්න නෙමෙයි reward center එකටම ඇවිල්ලා ඇති. ඒවා සමහර විට ඔයාලට මිස් වෙන්නත් ඇති. මටත් ගොඩක් ඒවා මිස් වෙලා තියෙනවා. මම අතහැරලා දාපුවක් තියෙනවා. මම එච්චර කියා කරන්නේ නැතුව. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙන්න මේ විදිහට මම මේක නම් claim කරගත්තා. කරගත් එකක්. මම ඔයාලට ඒක කොහොමද කරගන්න කියලා මේ වීඩියෝ එකම කියලා දෙනවා. ඒක නිසා වීඩියෝ එක දිගටම බලන්න. ඒ වගේම තව පල්ලෙහාට ගියාම මට මිස් වුණේවත් තියෙනවා. මෙන්න මෙතන තමයි ඔයාලට redeem button එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් තමයි ඔයාලට redeem කරගන්න තියෙන කහ පාටින් පෙන්නනවා එතන redeem button එක. ඉතින් එහෙම redeem කරගත්තට පස්සේ මේ wallet වලට ගිහිල්ලා earn කියන එකට ගියාට පස්සේ තමයි ඒ earn එක යටතේ තමයි ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ මම දැන් එකක් දාලා තියෙනවා. අන්න ඒ විදිහට තමයි ඔයාලට profit එක generate වෙන්නේ. මෙතන ඊතලයේ click කරලා ඔයාලට මේක උඩ touch කරපුවාම තව මේකේ end වෙන date එක එහෙම බලා ගන්න පුළුවන්. ඔයාලට rebate එක 100ට කොච්චරක් හම්බ වෙනවද කියලාත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒ end වෙන time එකට ඔයාලට profit එක add වෙනවා. මේ ඔයාලගේ wallet එකට earn කියන wallet එකට තමයි add වෙන්නේ. ඉතින් ඔයාලා දැන් මේ විදිහට ඔයාලා profile icon එක click කරලා මෙන්න මෙතන reward center එකට ආවට පස්සේ ඔයාලටත් මීට කලිනුත් හම්බෙලා ඇති මේ වගේ voucher මේ reward center එකට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ 7 days කියලා තියෙන්නේ. අන්න ඒවා තමයි ඔයාලට හම්බෙන vouchers. ඉතින් සමහර අය ඒවා කියා කරන්නේ සමහර අය නම් ඒවා claim කරගන්නවා. ඉතින් මේ විදිහට කීපයක්ම හම්බෙලා තියෙනවා මට. මේවා නම් මට මිස් වුණා. මට redeem කරගන්න බැරි වෙච්ච ඒවා.
ඉතින් ඔයාලට මතක තියාගන්න මොන වවුචර් එක වුණත් මොන රිවෝඩ් එක වුණත් ඔයාලා මොන ටාස්ක් එක කරලා කොහොම රිවෝඩ් හම්බුණත් දවස් 7ක් වගේ ඇතුළතදී ඔයාලා ඒක රිඩීම් කරගත්තේ නැත්නම් ක්ලේම් කරගත්තේ නැත්නම් මේ රිවර්ස් සෙන්ටර් එකට ඇවිල්ලා ඔයාලට ඒක එක්ස්පයර් වෙලා යනවා. ඉතින් ඊට ඉස්සෙල්ලා ඔයාලා මේක රිඩීම් කරගන්න ඕන, ක්ලේම් කරගන්න ඕන මේ රිවර්ස් සෙන්ටර් කියන එකට ඇවිල්ලා. ඒක මතක තියාගන්න. ඉතින් දැන් මම ඉස්සෙල්ලා කරපු ඒකක රෙකෝඩින් එක මම දාන්නම්. ඒක කොහොමද හරියටම ඔයාලට වවුචර් එක ලැබුණාට පස්සේ කරන්නේ කොහොමද කියලා මම රෙකෝඩින් එක දැන් දාන්නම්. ඉතින් මේ තියෙන රෙකෝඩින් එක. ඉතින් මෙන්න මේ විදිහට රිවර්ස් සෙන්ටර් එකට ආවට පස්සේ මෙන්න මෙතන නොටිෆිකේෂන් එක රතු පාටින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ඔයාලට මොකක් හරි රිවෝඩ් එකක් හම්බෙලා තියෙනවා නම් තමයි එහෙම පෙන්නන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට රිවර්ස් සෙන්ටර් කියන එකට ගිහිල්ලා ඔයක ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මේ ටාක්ස් සෙන්ටර් කියන්නේ ඔයාලා සමහර වෙලාවට ඔයාලට ටාක්ස් එනවා කරන්න. ඒ වගේනොත් ඔයාලට රිවෝඩ් එහෙම නැත්නම් වවුචර්ස් හම්බෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක ටාක්ස් ඇවිල්ලා තියෙනවා. ඒවා කම්ප්ලීට් කරද්දිත් ඔයාලට මෙතනින් වවුචර්ස් ඒ වගේම තව කොයින් වලින් හම්බෙන රිවෝඩ් එක එක ඒවා හම්බෙනවා ඔයාලට. ඉතින් ඒවා ඔයාලට කියවලා බලලා ටාස්ක් ටික කම්ප්ලීට් කරොත් ඒවා ඔයාලට හම්බෙනවා හරියට කරලා තියෙනවනම්. හරි ඉතින් දැන් මම මේ විදිහට ටාස්ක් එකක් කම්ප්ලීට් කරගන්න කොහොමද කියලා බලා ගන්න ඔයාලට කරලා පෙන්නන්නම්. මේකේ තියෙන්නේ ඩිපොසිට් කරන්න කියලා. ඉතින් P2P වලින් ගන්න කියලා තමයි තියෙන්නේ. එහෙම ගත්තාම ඔයාලට වවුචර් එකක් හම්බෙනවා කියලා තියෙනවා. ඉතින් එහෙම ඒක කම්ප්ලීට් කරාට පස්සේ මෙන්න මෙතන කම්ප්ලීට් කියලා බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන කෙලින්ම රිවර්ස් සෙන්ටර් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් බෑක් වෙලා යන්නත් පුළුවන්. මෙන්න මෙතන ක්ලික් කරගත්තාම කෙලින්ම යනවා ඒකට. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒක මෙතන බටන් ටාස්ක් සෙන්ටර් එකට ඇවිල්ලා ඒක ක්ලේම් කරගත්තා. එහෙම ක්ලේම් කරගත්තට පස්සේ මෙන්න මෙතන රිවර්ස් සෙන්ටර් එකට එනවා ඒක. ඉතින් මම මේ කියලා දෙන්නේ ඔයාලට මේ අද ගෙන අපු වීඩියෝ එක විතරක් නෙමෙයි ඉදිරියටත් කොහොමද මේවා ක්ලේම් කරගන්නේ සහ ඉස්සරහට කොහොමද මේකත් එක වැඩ කරන්නේ කියලා. ඉතින් මෙහෙම ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වවුචර් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක කහ පාටින් වෙලා තියෙනවා. මේ අලු පාට වෙලා තියෙන එක්ස්පයර් වෙච්ච ඒවා එහෙම නැත්නම් ඉවර වෙච්ච ඒවා. එහෙම නැත්නම් ඔයාලා ක්ලේම් කරගත්ත ඒවා. ඉතින් මෙන්න මෙතන රිඩීම් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඊතාලියේ පොඩි යටින් ඊතලයක් තියෙනවා. ඒකේ තමයි මේකේ විස්තර තියෙන්නේ. ඔයාලට මේ වවුචර් එකකින් කොහොමද යූස් කරන්න කියලා එතන විස්තර බලා ගන්න පුළුවන්. ඒ ඊතලයේ ක්ලික් කරලා. හරි. දැන් ඔයාලා එතන රිඩීම් බටන් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට කෙලින්ම මේ විදිහට තමයි එන්නේ. මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා මෙන්න මේ විදිහට use saving trial fund කියලා බලා ගන්න පුළුවන්. මේ විදිහට select වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට තව පල්ලෙහාට එන්න ඇවිල්ලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන time ටික තියෙනවා. ඔයාලා ක්ලේම් කරගත්ත ටයිම් එක සහ ඔයාලා මෙතන මේකට සහභාගී වෙනාම මේක එන්ඩ් වෙන ටයිම් එකත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රොෆිට් එකත් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මෙතන ටික් මාක් එක දාලා ඔයාලා කන්ෆර්ම් කරගන්න ඕන. ඊට පස්සේ තමයි මේක යූස් කරා වෙන්නේ ඔයාලා. මෙන්න මේ විදිහට. හරි. ඒක සක්සස් වුණා. ඊට පස්සේ හරි ඔයාලා හරියට ඒක යූස් කරලා තියෙනවා. හරි. දැන් ඔයාලා මේකෙන් බෑක් යන්න. මෙන්න මෙතන කතර ක්ලික් කරලා බෑක් යන්න. බෑක් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ wallet එකේ ඔයාලා යූස් කරපු එක යූස් කරපු වවුචර් එක ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් wallet වලට ගිහිල්ලා. මෙන්න මෙතන wallet වලට ගිහිල්ලා ඔයාලා යන්න ඕන මේකේ wallet එකක් තියෙනවා earn කියලා wallet එකක්. අන්නේ earn කියන එකේ යටතේ තමයි ඔයාලට මේවා බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලගේ වවුචර් එක ඇක්ටිවේට් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් ඔයාලට මේ ටයිම් එක ඉවරනාට පස්සේ ප්‍රොෆිට් එකත් ඔයාලට මේකට හම්බෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ මේ වවුචර් එක හම්බුනාට පස්සේ ඔයාලට මේක ක්ලේම් කරගෙන යූස් කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා අපේ channel වලට Telegram channel වලට group වලට එකතු වෙලා ඉන්න. ඒ වගේ අප්ඩේට් දානවා. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න යන්නේ. එහෙනම් හැමෝටම ජය වේවා.